ආයිබෝන් මේ දවස්වල ඉතාමත් කාර්ය බහුල සමයක් ක්‍රීඩාව කරන අයට වගේම ක්‍රීඩාව නරඹන අයට. මොකද හේතුව තමයි මොන තරඟාවලියද අපි නරඹන්නේ කියන කාරණය තමයි ප්‍රශ්නය තමයි දැන් ක්‍රීඩාවල වලදී තිබෙන්නේ. මොකද ඒ තරමටම දැන් තරඟාවලි වැහි වැහැලා. ජාත්‍යන්තර මට්ටමේ තරඟාවලි බොහොමයක් තිබෙනවා. විශේෂයෙන්ම කිව්වොත් ප්‍රධාන වශයෙන්ම FIFA ලෝක කුසලාන පාපන තරඟාවලිය, ඒ වගේම ක්‍රිකට් පැත්තෙන් ගත්තොත් අපේ ජනප්‍රිය ක්‍රීඩාව ICC 2020 කාන්තා ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලිය. මේ තරඟාවලි දෙකම පැවැත්වෙන්නේ එකම කාලයක නිසා මම හිතන ක්‍රීඩාවලට ඉතාමත් කාර්ය බහුල සමයක් උදා වෙලා තිබෙන යලිත් කිව්වොත් ඒ කියන්නේ ඊ ආරම්භ වුණා පාපන්දු ලෝක කුසලාන තරඟාවලිය. ඒ වගේම අද ආරම්භ වෙනවා එංගලන්තයේදී 2020 කාන්තා ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලිය. මෙවර ලෝක කුසලාන පාපන් තරඟාවලිය පැවැත්වෙන්නේ රටවල් තුනක: ඇමරිකා එක්සත් ජනපදය, මෙක්සිකෝ සහ කැනඩාව යන රටවල් වල. ඒ වගේම කාන්තා ක්‍රිකට් තරඟාවලිය ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලිය පැවැත්වෙන්නේ එංගලන්තයේදී. ඉතින් මේ රටවල් කීපයම යුරෝපාකරයට අයත් රටවල්. ඒ කියන්නේ යුරෝපා මහද්වීපයට අයත් රටවල්. ඉතින් ඒ නිසා අනිත් පැත්තෙන් ගත්තොත් මෙවර පාපන්දු ලෝක කුසලාන තරඟාවලිය සඳහා සහභාගී වෙන රටවල් 48න් රටවල් 15ක් පමණ නියෝජනය කරන්නේ යුරෝපා මහද්වීපය. ඉතින් ඒ වගේම දැන් ක්‍රිකට් තරඟාවලිය පැවැත්වෙන්නේ එංගලන්තේ. විශේෂයෙන්ම අපේ පැත්තෙන් කතා කළොත්, ශ්‍රී ලංකාව පැත්තෙන් කතා කළොත් මේ තරඟාවලි දෙකම සමහර දිනවල අපට නැරඹීමේ අවස්ථාව ලැබෙන්නේ එකම වේලාවක රාත්‍රී කාලේ. උදාහරණයක් කිව්වොත් ශ්‍රී ලංකා කණ්ඩායමේ 2020 ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලියේ අද පැවැත්වෙන තරඟය, ප්‍රථම තරඟය ශ්‍රී ලංකාව සහ එංගලන්තය අතර පැවැත්වෙන්නේ. එම තරඟය ශ්‍රී ලංකාව වේලාවෙන් ආරම්භ වන්නේ රාත්‍රී 11ට. අපි දන්නවා මේ වේලාවටම පාපන්දු ලෝක කුසලාන තරඟාවලියේ තරඟ කිහිපයකුත් පැවැත්වෙනවා. ඇත්ත වශයෙන්ම මේ තරඟාවලි දෙකම ගැන කතා කළොත් අපි දන්නවා පාපන්දු ලෝක කුසලාන තරඟාවලියේ කාලසටහනත් අවම වශයෙන් වසර 8කට පෙර හෝ ඔවුන් ප්‍රසිද්ධියට පත් කරනවා. ඉතින් නමුත් 2020 ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලිය, මේ කාන්තා 2020 ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලිය ආරම්භ වන දිනය තීරණය වන්නේ, ප්‍රකාශයට පත්වන්නේ ඊට පසුව. මෙවන් ලෝකයේ වැඩිම ප්‍රමාණයක් නරඹන FIFA පාපන්දු ලෝක කුසලාන තරඟාවලිය පැවැත්වෙන කාලයටම, ඒ සමයටම මේ ICC 2020 ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලිය යොදාගත්තේ ඇයිද කියන කාරණය නම් මට නම් තේරෙන්නේ නැහැ. කෙසේ වෙතත් මේන් ගොඩක් වෙලාවට පාඩුවක් වන්නේ ක්‍රිකට් පැත්තෙන් ICC එකට. මොකද මේ පාපන්දු ලෝක කුසලාන නිසා විශේෂයෙන්ම යුරෝපාකරයේ රටවල් බොහොමයක් වැඩිපුර නරඹන්නේ පාපන්දු, වැඩිපුර සිටින්නේ පාපන්දු ලෝලීන්. ඉතින් ඒ නිසා විශේෂයෙන්ම එංගලන්තය ගත්තත්, සත්කාරක එංගලන්තය ගත්තත් ඒ රටේ මේ ක්‍රීඩා ලෝලීන්ටත් මේ තරඟේ නැරඹීමේ යම් බාධාවල් තියෙන්නට පුළුවන්. ඉතින් ඒ නිසා යලිත් කිව්වොත් මෙහි වැඩි ප්‍රේක්ෂකයින්ට වැඩි අවාසියක් ලැබෙන්නේ ක්‍රිකට් පැත්තෙන්. මොකද පාපන්දු ලෝක කුසලාන නැරඹීමේ ප්‍රවණතාවය වැඩි. ඉතින් අපි හිතනවා මීට පසුවත් අවුරුදු 4කට සැරයක් පැවැත්වෙන මේ FIFA පාපන්දු ලෝක කුසලානය පැවැත්වෙන කාලය පිළිබඳව ICC යම් අවබෝධයක් ලබා ගත යුතුයි. කෙසේ වෙතත් අපි බලමු දැන් අපිට දැනෙන, අපට හැඟෙන තරඟාවලිය තමයි 2020 ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලිය. පාපන්දු ලෝක කුසලාන තරඟාවලිය කියන්නේ අපට නොදැනෙන තරඟාවලියක් නෙමෙයි. නමුත් අපි මේ තරඟාවලි දෙකම අපට ප්‍රයෝජනවත්, අපිට දැනෙනවා. නමුත් අපේ රටක් නියෝජනය කරන තරඟාවලිය තමයි මේ 2020 ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලිය. මොකද පාපන්දු ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලිය පැත්තෙන් ගත්තොත්, අපි පාපන්දු ගැන කතා කරොත් අපේ රටේ පාපන්දු ක්‍රීඩාවාදයේ තරම් යහපත් තැනක නැහැ. මා හිතන්නේ අපි වෙන රටක් පාපන්දු ලෝක කුසලානයක සුදුසුකම් ලැබීමට අපිට ඒ සම්බන්ධයෙන් ඒක හීනයක් පමණයි. නමුත් මෙවර සහභාගී වෙන රටවල් 48 අතරින් ඉතාමත් කුඩාම රාජ්‍යයක් සහභාගී වෙනවා. ඒ තමයි කියුරාසාවෝ කියන දූපත, නෙදර්ලන්තයේ දූපතක්. ඉතින් මෙම දූපතේ ජනගහනය 1,59,000යි. අපේ රට ජනගහනය මිලියන 22ක්. කියුරාසාවෝ කියන දූපතේ ජනගහනය 1,59,000යි. ඉතින් මේ කියුරාසාවෝ කියන දූපත ප්‍රථම වතාවට තමයි මෙවර පාපන්දු ලෝක කුසලානයේ සහභාගී වන්නේ. ඉතින් ඒ භූමි ප්‍රමාණය ගත්තත්
අපේ රටේ භූමියෙන් මං හිතන්නේ සෑහෙන 100%ක්වත් නැහැ. ඉතින් එවන් කුඩා රටක් කියුරාසාවෝ වැනි කුඩා රටක් මේවට සහභාගී වෙන්නේ ඉතිහාසයේ ප්‍රථම වතාවට තමයි මෙවර පාපන්දු ලෝක කුසලානයට සහභාගී වෙන්නේ. මේ වගේ රටවල් 4ක් ප්‍රථම වතාවට සහභාගී වෙනවා. ඒ තමයි කියුරාසාවෝ, කියුබාවේට්, ඒ වගේම ජෝර්දානය සහ උස්බෙකිස්තානය යන රටවල් 4 තමයි මෙවර ප්‍රථම වතාවට පාපන්දු ලෝක කුසලානයට සහභාගී වෙන්නේ. අපේ රට නියෝජනය කරන තරඟාවලියක් තමයි 2020 ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලිය. ඒ නිසා ඒක අපට වැඩිපුර දැනෙනවා. ඉතින් මේ තරඟාවලිය ප්‍රථම තරඟය අද පැවැත්වෙන්නේ එංගලන්තයේ සහ සත්කාරක එංගලන්තයේ සහ ශ්‍රී ලංකාව අතර. අපිට අද රාත්‍රී 11 සිට මේ තරඟය ඔබට සජීවීව නරඹීමේ හැකියාව ලැබෙනවා. ඉතින් ඉන්පස්සේ බලමු මොකද වෙන්නේ කියලා. ඒ වගේම ශ්‍රී ලංකා කණ්ඩායම, ශ්‍රී ලංකා පිරිමි කණ්ඩායම, ජාතික පිරිමි කණ්ඩායමත් මේ දිනවල බටහිර ඉන්දිය කොදේ දූපත්හි සංචාරයක නිරත වෙනවා. ඉතින් එහිදී එක්දින තරඟාවලිය පරිශාවෙන් බාධා වුණා. 1-0ක් ලෙස ශ්‍රී ලංකා කණ්ඩායම ජයගත්තා. නමුත් 2020 ක්‍රිකට් තරඟාවලියේ ප්‍රථම තරඟයෙන් ශ්‍රී ලංකා කණ්ඩායම පරාජයටපත් වුණා. ඉතින් තවත් තරඟ දෙකක් තිබෙනවා. ඒ නිසා ඒ තරඟාවලිය ගැන අපට පසුව විස්තර කියන්න පුළුවන්. යලිත් අපි කතා කළොත් මේ පාපන්දු ලෝක කුසලානය සහ ශ්‍රී ලංකා ක්‍රිකට් මේ 2020 ලෝක කුසලානය යන තරඟාවලි දෙකම එකවර පැවැත්වෙන කාලයක් මේක. ඒ කියන්නේ මේ ජූනි මාස 11 වෙනිදා සිට ජූලි මාස 19 වෙනිදා දක්වා පැවැත්වෙනවා පාපන්දු ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලිය. ඒ වගේම මේ 2020 කාන්තා ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලියත් මේ ජූනි මාස 11 වෙනිදා සිට ජූලි මාස 5 වෙනිදා දක්වා පැවැත්වෙනවා. ඉතින් අපි බැලුවොත් මේ පාපන්දු ලෝක කුසලානේ තරඟ පැවැත්වෙන්නේ කෙසේද කියන කාරණේ බැලුවොත් දැනට කණ්ඩායම් 48ක් සහභාගීත්වයෙන් තමයි මූලික වටේ තරඟ පැවැත්වෙන්නේ. මේ තරඟ පැවැත්වෙනවා ජූනි මාස 28 වෙනිදා දක්වා, මේ මාස 28 වෙනිදා දක්වා. ඉන් පසුව කණ්ඩායම් 32ක් තෝරාගෙන අවසන් වටේ තරඟ පැවැත්වෙනවා. එම තරඟ ආරම්භ වන්නේ ජූනි මාසේ 29 වෙනිදා. අපි පොඩ්ඩක් බැලුවොත් මේ තරඟාවලියේ කාලසටහන දිහා මා හිතනවා ඔබට යම් ප්‍රයෝජනයක් වෙයි කියලා. අපි බලමු පොඩ්ඩක් කාලසටහන දිහා. ඊට පසු අපි අපේ ක්‍රිකට් තරඟාවලියේ ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායම සහභාගී වෙන මූලික වටේ කාලසටහන ගැනත් මා ඔබට යම් විස්තරයක් කරන්නම්. එතකොට ඔබට තේරෙයි මොන වේලාවල් වලද අපේ තරඟාවලිය මේ අපේ ශ්‍රී ලංකා කණ්ඩායම කාන්තා කණ්ඩායම සහභාගී වෙන ලෝක කුසලාන තරඟාවලිය සහ පාපන්දු ලෝක කුසලාන තරඟාවලියේ තරඟ මොන වේලාවටද යම් ගැටුමක් ඇති වෙන්නේ, අපිට මේ ක්‍රීඩා වලින්ට යම් බාධාවක් ඇති වෙන්නේ කියන කාරණය. ඒ නිසා අපි බලමු පාපන්දු ලෝක කුසලානේ මූලික වටේ තරඟ පැවැත්වෙන කාලසටහන දිහා පොඩ්ඩක් අවධානය යොමු කරලා. ඒ අනුව මූලික වටේ පළමු තරඟය පැවැත්වුණ අද අලියම මෙක්සිකෝ සහ දකුණු අප්‍රිකාව අතර මෙක්සිකෝ ජයග්‍රහණය කරා. ඒ වගේම දෙවන තරඟය පැවැත්වුණේ දකුණු කොරියාව සහ චෙක් ජනරාජ්‍ය කණ්ඩායම අතර. එම තරඟෙන් දකුණු කොරියාව ජයග්‍රහණය කරා. ඒ වගේම හෙට පැවැත්වෙන සෙනසුරාදා තරඟ දෙකක්, කැනඩාව සහ බොස්නියාව අතර තරඟය ඒත් අලියම 12:30ට. ඇමරිකාව සහ පැරගුව අතර තරඟය පැවැත්වෙනවා හෙට උදෑසන 6:30ට ශ්‍රී ලංකා වේලාවෙන්. ඊට අමතරව ජූනි 14 වෙනිදා තරඟ 5ක් පැවැත්වෙනවා. කටාර්, ස්විට්සර්ලන්තය, බ්‍රසීලය, මොරොක්කෝව, හයිටිය, ස්කොට්ලන්තය, ඕස්ට්‍රේලියාව, තුර්කිය, ජර්මනිය, කුරුකාවෝ කියන කණ්ඩායම් තමයි මෙහිදී තරඟ වදින්නේ. ඊළඟට බලන්න පුළුවන් 15 වෙනිදා සවුදා නෙදර්ලන්තය, ජපානයේ තරඟ වදින අයිවරි කෝස්ට්, ඉක්වඩෝරය, ස්වීඩනය, ටියුනිසියාව, ස්පාඤ්ඤය, කේප් වර්ඩ්. අර මා කියූ කුඩා රටවල් 4න් එක රටක් තමයි මේ කේප් වර්ඩ් කියන්නේ. මේ වගේම ජූනි 16 වෙනිදා අඟහරුවාදා පැවැත්වෙන තවත් තරඟ 3ක්. ඉන්පසු 17 වෙනිදා බදාදා පැවැත්වෙනවා තවත් තරඟ 4ක්. මේ ඉතාමත් වැදගත් දිනයක් වෙනවා පාපන්දු වලින්ට ලෝකයේ සිටින. හේතුව තමයි මේ වන විට ලෝක කුසලානේ දිනාගත් කණ්ඩායම් 3ක් මෙහිදී තරඟ වදිනවා. ඒ තමයි ප්‍රංශය සහ සෙනගාලයේ තරඟ වදින 12මාට, ඉරාකයේ තරඟ වදින නෝර්වේ සමග, ආජන්ටිනාව තරඟ වදින ඇල්ජීරියාව සමග, ඕස්ට්‍රියාව තරඟ වදින ජෝර්දානය සමග, පෘතුගාලයේ තරඟ වදින කොන්ගෝ සමග. මෙහිදී කිව යුතුයි ආජන්ටිනාවේ නායක ලයනල් මෙසි, ඒ වගේම පෘතුගාලයේ නායක ක්‍රිස්ටියානෝ රොනාල්ඩෝ. ඉතින් මේ දිනේ ඉතාමත් වැදගත් මූලික වටේ තරඟ අතර. ඊට පසු 18 වෙනිදා පැවැත්වෙන තවත් තරඟ 4ක්, 19 වෙනිදා තවත් තරඟ 3ක් පැවැත්වෙනවා. 20 වෙනිදා පැවැත්වෙන තවත් තරඟ 5ක්. ඇමරිකා එක්සත් ජනපදයේ තරඟ වදින ඕස්ට්‍රේලියාව සමග කියන ඇමරිකාව කියන්නේ සත්කාරක රටක්. ඒ වගේම බ්‍රසීලයේ තරඟ වදිනවා. ඔවුනුත් මීට පෙර 5 වතාවක් කුසලාන දිනාගත් කණ්ඩායම, ලෝක කුසලාන දිනාගත් කණ්ඩායම. 21 වෙනිදා තවත් තරඟ 4ක් පැවැත්වෙනවා. 22 වෙනිදා තවත් තරඟ 3ක්, 22 වෙනිදා තවත් තරඟ 2ක් පැවැත්වෙනවා. 23 වෙනිදා තවත් තරඟ 4ක් පැවැත්වෙනවා. 24 වෙනිදා බදාදා තරඟ 3ක් පැවැත්වෙනවා.
මූලික වටේ. ඒ වගේ මූලික වටේ තවත් තරඟ 6ක් පැවැත්වෙනවා 25 වෙනිදා. 26 වෙනිදාත් තරඟ 6ක් පැවැත්වෙන මූලික වටේ. 27 වෙනිදාත් තරඟ 6ක් පැවැත්වෙනවා මූලික වටේ තරඟ 6ක් පැවැත්වෙනවා. 28 වෙනිදා ඒ කියන්නේ මේ කණ්ඩායම 40කට සහභාගී වෙන මූලික වටේ අවසන් දිනක තරඟ පැවැත්වෙන්නේ 28 වෙනිදා තරඟ 6ක් පැවැත්වෙනවා. ඉතින් මින් පසුව තමයි ඉන් පසුව 29 වෙනිදා ජූනි මාසයේ මේ 48න් තෝරාගත් කණ්ඩායම් 32 අවසාන කණ්ඩායම් 32 තරඟවා දින්නේ. ඒ වගේම දැන් ඔබට පේනවා ඇති ශ්‍රී ලංකා කණ්ඩායම් මූලික වටේදී තරඟවා දින තරඟ 5ක් තියෙනවා. ඔවුන් ක්‍රීඩා කරන B කාණ්ඩේ එංගලන්තය ශ්‍රී ලංකාව සමග තරඟවා දින්නේ ශ්‍රී ලංකා වේලාවෙන් අද රාත්‍රී 11ට ජූනි 16 වෙනිදා ශ්‍රී ලංකාව සහ නවසීලන්තය තරඟවා දිනවා. ශ්‍රී ලංකා වේලාවෙන් රාත්‍රී 7ට පටන් ගන්න තරඟය ජූනි 21 බටහිර හින්දු කොදිය කණ්ඩායම සහ ශ්‍රී ලංකාව තරඟවා දිනවා. එම තරඟය පැවැත්වෙන්නේ ශ්‍රී ලංකා වේලාවෙන් පස්වරු 3ට. ජූනි 23 වෙනිදා ශ්‍රී ලංකාව සහ අයර්ලන්තය තරඟවා දිනවා. ශ්‍රී ලංකා වේලාවෙන් රාත්‍රී 7ට තරඟය ආරම්භ වන්නේ. ඒ වගේම ශ්‍රී ලංකාව සහභාගී වෙන මූලික වටේ අවසන් තරඟය පස්වන තරඟය ශ්‍රී ලංකාව සහ ස්කොට්ලන්තය අතර ඒකත් රාත්‍රී 11ට තමයි ශ්‍රී ලංකා වේලාවෙන් ආරම්භ වන්නේ. ඉතින් මේ රාත්‍රී 11ට සහ රාත්‍රී 7ට ආරම්භ වන තරඟ බොහෝ වෙලාවට පාපන්දු ක්‍රීඩා ලෝලීන්ටත් යම් බාධාවක් වන ආකාරයේ වේලාවක් බව කිව යුතුයි. මොකද මේ වේලාවට මාසන්න වේලාවක තමයි ශ්‍රී ලංකා වේලාවෙන් සමහර පාපන්දු තරඟ ආරම්භ වන්නේ. අන්න ඒ විදිහට තමයි මේ ලෝක උසාවි දෙකේ තරඟාවලි දෙකේ කාලසටහන පිළිබඳව මා ඔබට අදහසක් ප්‍රකාශ කළේ. ඔබ දකින්නට ඇති යම් වේලාවල් වල ශ්‍රී ලංකාවේ ක්‍රිකට් තරඟාවලියට ශ්‍රී ලංකා ක්‍රිකට් ලෝලීන්ට සහ පාපන්දු ලෝලීන්ට මේ දෙකටම කැමති අයට මොන තරඟද ආරම්භන්නේ කියන කාරණේ තෝරා බේරා ගන්නට වෙනවා. ඉතින් ඒ වගේම මේ පාපන්දු ලෝක උසාවි ගැන කිව්වහොත් අපි දන්නවා මා කලින් කිව්ව විදිහට මේ පෘතුගාල කණ්ඩායම සහ ආජන්ටිනා කණ්ඩායම කියන්නේ ඉතාමත් සුවිශේෂී කණ්ඩායම් දෙකක්. හේතුව තමයි ඒ කියන්නේ මේ පෘතුගාල පාපන්දු කණ්ඩායම එහි නායකත්වය දරන්නේ ක්‍රිස්ටියානෝ රොනාල්ඩෝ 2006 වසරේ සිට නොකඩවා 6 වන වතාවටත් මෙවර පාපන්දු ලෝක උසාවි තරඟාවලියට සහභාගී වෙනවා. මේ වාර්තාගත සිදුවීමක්. ඒ වගේම ආජන්ටිනා කණ්ඩායමේ වර්තමාන 나යකයා ලයනල් මෙසි 2006 වසරේ සිට නොකඩවා 6 වන වතාවටත් මෙවර 2026 පාපන්දු ලෝක උසාවි තරඟාවලියට සහභාගී වෙනවා. ඉතින් මේ පාපන්දු ලෝක උසාවි ඉතිහාසයේ වාර්තාවක්. ඉතින් ඒකන විශේෂයෙන් කිව යුතු හේතුව තමයි මෙවර තරඟාවලියේ මේ ක්‍රීඩකින් දෙදෙනාම කාගේ අවධානයට යොමු වී තිබෙන්නේ. ඒ වගේම කියුරසාවෝ කියන පාපන්දු කණ්ඩායමේ ක්‍රීඩකින් ගැනත් කිව්වොත් එහි නායකත්වය දරන්නේ ලියනාර්ඩෝ කියන නායකයෙක්. ඔහුගේ පවුලේ සහෝදරයන් දෙදෙනෙක් ක්‍රීඩා කරනවා. එහි වැඩිමල් සහෝදරයා තමයි ලියනාර්ඩෝ කියන ක්‍රීඩකයා තමයි එම කණ්ඩායම මෙහෙවන්නේ. ඒ වගේම තවත් ක්‍රීඩකින් රැසක් මෙහිදී සිටිනවා. අපි දන්නවා මොහමඩ් සලා, ඒ වගේම එර්ලින් හාලන්ඩ් එවැනි ක්‍රීඩකයන් පිළිබඳ මේ අවස්ථාවේදී මෙවර තරඟාවලියේදී බොහෝ අයගේ අවධානය යොමු වී තිබෙන්නේ. ඉතින් අනිත් පැත්තෙන් කණ්ඩායම ගැන කිව්වොත් අනිත් පැත්තෙන් පාපන්දු ලෝක උසාවි තරඟාවලියේ බලාපොරොත්තු තබාගත හැකි කණ්ඩායම කිව්වොත් නැවතත් ආජන්ටිනාව, ප්‍රංශය, පෘතුගාලය, ඉතින් එවැනි කණ්ඩායම් පිළිබඳව ඉතාලිය, විශේෂයෙන්ම මෙක්සිකෝව ඔවුන් සත්කාරක රටක් ලෙස ඔවුන්ගේ පළමු තරඟය ජයග්‍රහණය කළා. ඉතින් මෙවැනි ක්‍රීඩකයන් සහභාගී වෙන උණුසුම් පාපන්දු තරඟාවලියක් වගේම ලෝකෙම සිටින දක්ෂ කාන්තාවන් ක්‍රීඩා කරන ක්‍රිකට් තරඟාවලියක් 2020 ලෝක උසාවි ක්‍රිකට් තරඟාවලියක් නැරඹීමේ අවස්ථාවත් ඔබට දැන් උදා වෙලා තිබෙන්නේ. ඒ වගේම කිව්වොත් මල්ල ක්‍රීඩාව පැත්තෙන් අපේ රොමේෂ් තරංග මේ දිනවල ඩයමන්ඩ් ලීග් තරඟාවලිය සඳහා සහභාගී වෙමින් සිටිනවා. ඔහු අපේ ඊළඟ 2028 ඔලිම්පික් බලාපොරොත්තුව. ඉතින් ඔහු ගැනත් අපි අවධානයෙන් ඉන්නේ. ඉතින් ඒ නිසා මා යලිත් කියන්නේ ක්‍රීඩාලෝලීන්ට සෑහෙන කාර්යබහුල සමයක්. කෙසේතත් අපි බලාපොරොත්තු වෙන්නේ අපේ රටේ ක්‍රීඩාව මීට වඩා ඉහළ තැනකට ගේන්න ක්‍රීඩකින් සෑහෙන මහන්සි වන ආකාරය. ඉතින් ඊට සාපේක්ෂව ඔවුන්ට ධෛර්යය දෙන්න, ඔවුන්ගේ යටිතල පහසුකම් හදා නිර්මාණය කරන්න ඔවුන් වෙනුවෙන් කැප වෙලා කටයුතු කරන යහපත්
පරිපාලකින් පිරිසක් අපේ රටට අවශ්‍යයි. අන්න එහෙම 100% අප වෙලා අපේ ක්‍රීඩාව වෙනුවෙන් කටයුතු කරන පරිපාලකින් පිරිසක් අපට ලැබුණු දවසට පාපන්දු ලෝක කුසලානයකට සහභාගී වීමේ සිහිනය සැබෑ කරගන්නට හැකි වේවි. ඒ වගේම අනිත් ක්‍රීඩාවලිනුත් අපට යම් තරමකට ලෝකයේ ඉදිරියේ දක්ෂතා දක්වමින් අපේ මේ පුංචි දූපත මෙවර පාපන්දු ලෝක කුසලානට සහභාගී වන කිවුරාසාවෝ වැනි කුඩා දූපතක් කරන හපන්කම් අපටත් ලෝකයේ ඉදිරියේ පෙන්වන්නට අවස්ථාවක් ලැබේවි කියලා ප්‍රාර්ථනා කරමින් අද සමු කරනවා. ආයුබෝවන්.